ආයිබෝවන් ඔයාලා හැමෝටම Cakenshapes YouTube channel එකට වෙනදා වගේම ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. ඔන්න ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ විදියට මම ස්ටාර්ස් වලින් ඩෙකොරේට් කරගත්ත කේක් එක කොහොමද හදාගත්තේ කියලා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ කිලෝ එකේ කේක් එකක්. අඟල් 6.2ක් භාවිතා කරලා තමයි මම කේක් එක හදාගත්තේ. අඟල් 6.2ට ග්‍රෑම් 500 කේක් දෙකක් තමයි මම බේක් කරගත්තේ. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ කේක් එක මම හදාගත්තේ කියලා. කේක් එක ක්‍රම් කෝට් කරලා මම ශීතකරණයේ පහළ කොටසේ පැයක් විතර තියලා තමයි දැන් මේ එළියට අරගෙන තියෙන්නේ. ඉතින් දැන් කාමර උෂ්ණත්වයේ පැය කාලක් විතර තිබ්බට පස්සේ තමයි මම කේක් එක ෆොන්ඩන්ට් වලින් කවර් කරන්න ගන්නෙ. ඉතින් මම මේ විදියට කේක් එක ෆොන්ඩන්ට් වලින් කවර් කරගත්තා. ඊට පස්සේ ටයිලෝ සෙට් කරපු කහපාට ෆොන්ඩන්ට් කෑල්ලක් මම මේ විදිහට රෝල් කරගත්තා. ඉතින් මම නම්බර 1 කපා ගන්න තමයි හදන්නේ. අදත් මම මගේ හිතේ මිම්මඩ තමයි නම්බර 1 කපා ගන්නෙ. ඉතින් ඔයාලට ඕන නම් කොලයක වුණත් ඔයාලට අවශ්‍ය විදිහට නම්බර 1 කපලා මේ විදිහට ෆොන්ඩන්ට් එකේ තියලා කපා ගන්න පුළුවන්. ඉතින් මම අඟල් 4ක් විතර උසට තමයි නම්බර 1 කපා ගන්නෙ. ඒ වගේ මට තවත් කොටසක් අවශ්‍ය වෙනවා. ඉතින් මම තව කොටසක් මේ විදියට කපා ගන්නවා. ඊට පස්සේ වතුර ටිකක් භාවිතා කරලා බාබකියු ස්ටික් එකක් මැදින් තියලා මම මේ කොටස් දෙකම එකට අලව ගන්නවා. ඊට පස්සේ මම ලොකු තරු ටිකක් සහ පොඩි තරු ටිකකුත් මේ විදියට හදාගෙන කම්බි වලට අලව ගත්තා. ඉතින් දැන් මම එඩිබල් ගෝල්ඩ් ඩස්ට් එකෙන් මේ විදියට පාට කරගන්නවා. ඉතින් එඩිබල් ගෝල්ඩ් ඩස්ට් එකට ක්ලියර් වැනිලා, එහෙම නැත්නම් රෝස් වෝටර්, එහෙම නැත්නම් ලෙමන් එසන්ස් මේ වගේ ඕන දෙයක් මික්ස් කරලා ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් මේ විදියට මම පාට කරලා මේ ටිකක් වෙලා තියෙනවා වේලා ගන්න. ඊට පස්සේ යාළුවනේ මම මේ විදියට ෆොන්ඩන්ට් බෝල ටිකක් හදාගත්තා. දැන් මම කේක් එක වටේට මේ විදියට ෆොන්ඩන්ට් බෝල ටික අලව ගන්නවා. ඊට පස්සේ තවත් ෆොන්ඩන්ට් බෝල ටිකක් අරගෙන මේ විදියට කේක් එක වටේට මම තනින් තන අලව ගන්නවා. තනින් තන කිව්වට පොඩි ත්‍රිකෝණාකාර හැඩ කීපයක් එන විදියට තමයි මම මේ බෝල ටික අලව ගන්නෙ. ඊට පස්සේ මම මේ විදියට වලාකුළු කීපයක් කපා ගන්නවා. දැන් මම ෆොන්ඩන්ට් බෝල කීපයක් මේ වලාකුළු උඩින් අලව ගන්නවා. මේ විදියට හැම බෝලයක්ම එකිනෙකට ඇලෙන විදියට තමයි හදාගන්න ඕනේ. ඉතින් හැම ෆොන්ඩන්ට් බෝලයක්ම හොඳට තද කරලා මේ විදියට වලාකුළට අලව ගන්න. ඊට පස්සේ මම මේ වලාකුළ හොඳින් වේලා ගන්නවා. ඒ විදියට මම අනිත් වලාකුළු ටිකත් ෆොන්ඩන්ට් බෝල වලින් කවර් කරගත්තා. ඉතින් මේ වලාකුළු ටික හොඳින් වේලුණාට පස්සේ තමයි අපි කේක් එකට අලවන්නේ. ඉතින් මම දැන් වතුර ටිකක් ගාලා මට අවශ්‍ය තැන් වලින් මේ වලාකුළු ටික අලව ගන්නවා. ඔයාලා මේ විදිහේ ෆොන්ඩන්ට් ඩෙකොරේෂන්ස් කේක් එකට අලව ගන්නකොට ගොඩාක් වතුර ගන්න එපා. ගොඩාක් වතුර ගෑවුනොත් ඩෙකොරේෂන් එක පල්ලෙහාට ලිස්සලා යනවා. ඒක නිසා වතුර ගොඩාක් අඩුවෙන් භාවිතා කරන්න. ඊට පස්සේ මම ගෝල් කලයකින් කලර් කරගත්ත තරු ටිකකින් කේක් එක වටේ ඩෙකොරේට් කරගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලට විශේෂ දෙයක් මෙතනදී මතක් කරන්න ඕනේ. ඔයාලා මේ වගේ ගෝල් කලර් එකෙන් කලර් කරනවා නම් ටොපර් එකක් ඔයාලා මතක තියාගන්න කහ පාටින් ඒ ටොපර් එක හදන්න. ඔයාලා ඒ ටොපර් එක කහ පාටින් හැදුවොත් ඔයාලා ගෝල් කලර් එකෙන් කලර් කරාම කලර් එක ලස්සනට පේනවා. ඔයාලා සුදු පාටින් ටොපර් එක හදලා ගෝල් කලර් එකෙන් කලර් කළොත් කලර්
කලර් එක ලස්සනට පේන්නේ නැහැ. ඉතින් මතක ඇතුව ගෝල් කලර් එකෙන් පාට කරන ටොප් එකක් හදනවා නම් කහ පාට ෆොන්ඩන්ට් එකෙන් හදන්න මතක තියාගන්න. ඊළඟට අපි හදාගත්ත නම්බර 1 ටොප් එක හොඳින් වේලුණාට පස්සේ මම කේක් එක මැදින් මේ විදියට ගහ ගන්නවා. ඉතින් ඊට පස්සේ මම නම්බර 1 දෙපැත්තෙන් මේ විදියට පුංචි වලාකුළු දෙකකුත් තියා ගන්නවා. ඊට පස්සේ අපි හදාගත්ත තරු වලින් මම කේක් එක වටේට මේ විදියට ඩෙකරේට් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ විදියට තමයි මම ස්ටාර්ස් තියෙන කේක් එක හදාගත්තේ. ඉතින් මේ වීඩියෝ එකනොත් ඔයාලට යම්කිසි දෙයක් ඉගෙන ගන්න ලැබෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එකෙන් ඔයාලගෙන් සමුගන්නවා. හැමදාමත් කියනවා වගේ ඔයාලා වගේම තවත් අයට බලන්න මේ වගේ වීඩියෝස් ෂෙයා කරන්න. එතකොට එයාලත් ඉක්මනටම කේක් හදන්න ඉගෙන ගනීවි. එහෙනම් ඉතින් අදට මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.